ලෝකේ තියෙන නිහඬම ස්ථානය ගැන ඔබ අහලා තියෙනවද? මේක තියෙන්නේ ඇමරිකාවේ මයික්‍රොසොෆ්ට් මූලස්ථානයේ. මේකට කියන්නේ ඇනිකොයික් චෙම්බර් කියලා. මේ ශබ්දයේ මට්ටම ඩෙසිබල් ඍණ 26.6ක් පමණ අගයක් ගන්නවා. මේක කොච්චර නිහඬද කියනවා නම් මේ කාමරය ඇතුලේදී ඔබට ඔබේ හදවතේ ගැහෙන ශබ්දය විතරක් නෙවෙයි, ඔබේ නහර දිගේ ලේ ගමන් කරන සද්දය පවා මා හයියෙන් ඇහෙන්න පටන් ගන්නවා. විද්‍යාඥයින් පවසන විදියට කිසිම මනුස්සයෙක්ට විනාඩි 45කට වැඩි වෙලාවක් මේ කාමරය ඇතුලේ ඉන්න බෑ. මොකද සම්පූර්ණ නිශ්ශබ්දතාවය නිසා අපේ මොළය ව්‍යාකූල වෙලා මායාවන් පෙන්වන්න පටන් ගන්නවා. ඒ වගේම ඇහෙන්නත් පටන් ගන්නවා. ගිනෙස් වර්ල්ඩ් රෙකෝඩ් එකක් තියෙන මේ අපූර්ව කාමරයට යන්න ඔබත් කැමතිද? පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම මේ වගේ තොරතුරු දැනගන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න.